අයිබන අපේ YouTube channel වල හැමෝටම Sithumtech YouTube channel එකත් තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් national fuel pass එක ගැන ගොඩක් අයට ප්‍රශ්න තිබ්බා. මගේ කලින් වීඩියෝ එකේදී ගොඩක් අය අහලා තිබ්බා සහ වෙච්ච ගොඩක් ප්‍රශ්න ගැන මේ වීඩියෝ එකෙන් මම ඒක හදාගන්න. හරියටම national fuel pass එක හදාගන්නේ කොහොමද කියන එක ගැන තමයි කතා කරන්න යන්නේ. කලින් වීඩියෝ එක බලන්න ඔයාලට ඒකේ national fuel pass එක ගැන සම්පූර්ණ විස්තරයක් සහ ඒකේ ආපු ගැටලු ගැන මම කතා කරා. හරි. ඔයාලට තියෙන ඔයාගේ favorite browser එකට යන්න. browser එකට ගිහිල්ලා ඔයා type කරන්න තියෙන්නේ fuel.gov.lk මෙන්න මෙහෙම තමයි fuelpass.gov.lk කියන එක තමයි ඔයා type කරන්න ඕනේ. ඔයාට link එක මම comment section එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ site එකට එනවා. මේක සම්පූර්ණ government එකෙන් හදන site එකක්. so ඉතින් මෙන්න මේ site එකට ආවම පස්සේ national fuel pass කියලා ඔයාට බලා ගන්න පුළුවන්. මෙතනදී english සිංහල සහ tamil වලදී ඔයාලා language තුන select කරගන්න පුළුවන්. මම මෙතන englishම තියෙනවා. මෙතන මුලින්ම ඔයා එනවා නම් මතක තියාගන්න ඔයා register කියන button එක තමයි click කරන්න ඕනේ. login එක දෙන්න එපා. ඉතින් ඔයා මෙන්න මෙතන register එක click කරන්න. register click කරන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් register එකේදී registration process එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ details ටික ඔයා දාන්න ඕනේ. මුලින්ම NIC number එක කියන්නේ ඔයාගේ national identity card එක දාන්න ඕනේ. මෙතනින් ඔයාට තෝරන්න පුළුවන්. එහෙම නැත්නම් passport එක නැත්නම් BRN එක දාන්න පුළුවන්. මෙතන NIC එක දාන්න. mobile number එක දාන්න පුළුවන්. ඊට පස්සේ ඒක verify කරන්න ඕනේ. mobile number එක දැම්මන් පස්සේ ඔයාට මෙතනදී OTP එකක් එනවා. OTP කියන්නේ ඔයාගේ mobile number එකට ඒ mobile number එකට එන OTP එක දාන්න ඕනේ මෙතනින්. ඒ කියන්නේ mobile number එක ගැහුවම පස්සේ ඔයාට මෙතන send OTP කියලා තියෙනවා. එතනින් ඔයාට OTP ගන්න පුළුවන්. ඊට පස්සේ first name එක last name එක සහ ඔයාගේ address එක දාන්න ඕනේ. හරි. අපි දැන් මේ ටික අපි දාලා ඉමු. ඉතින් මෙතනදී ඔයා මේකෙදී mobile number එක දුන්නාන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන send OTP කියලා තියෙනවා. මෙන්න මේක click කරන් පස්සේ ඔයාට OTP එක ඔයාගේ phone එකට එනවා බලා ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් OTP එක ඔයා ගැහුවම පස්සේ ඔයාට මෙතන verify කියන එක දෙන්න පුළුවන්. ඒක verify කරන්න තියෙන්නේ ඔයාට phone එකට එන OTP එක ඔයා දාපු number එකට අදාළව OTP එකක් එනවා. ඊට පස්සේ ඒක verify වෙනවා. ඊට පස්සේ OTP verified කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ first name එක last name එක සහ address එක තමයි ඔයාට දාන්න තියෙන්නේ. ඉතින් මේ details ටික හරියට දැම්මන් පස්සේ ඔයාට මෙතන next කියන එක දෙන්න තියෙන්නේ. next කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ details ටික සම්පූර්ණයෙන් මෙතනදී complete වෙනවා. ඊළඟට තියෙන්නේ vehicle එකේ details ටික. ඉතින් personal details මෙතන green line එක බලා ගන්න පුළුවන් එක complete වෙලා තියෙන්නේ. දැන් මෙතනදී ඔයාට තියෙන්නේ vehicle number එක type කරන්න, vehicle type එක, ඒ වගේම chassis number එක type කරන්න, ඒ වගේම fuel type එක තෝරන්න සහ මෙතන agree දීලා register වෙන්න. ඉතින් මේකත් ඔයාට අර විදිහටම කරන්න පුළුවන්. ඉතින් මේ details දෙද්දී ඔයා හරියටම බලලා හරිම නිවැරදිම details දෙන්න. මෙතන vehicle number එකේදී ඔයාට තියෙන්නේ ඔයාගේ vehicle එකේ තියෙන මේ digits කිහිපය දෙන්න තියෙන. මෙතනදී ඔයාගේ number එක vehicle number එක සහ මෙතන ඔයාගේ ඒක ඉංග්‍රීසි අකුරු තුනක් තියෙනවා. ඒ තුන දෙන්න ඕනේ. capital වලින් දෙන්න. ඒ වගේම bike type එක මෙතනින් තෝරන්න. chassis number එක හරියට දෙතුන් වතාවක් check කරගන්න. select fuel type කියන එක මෙතන petrol කියන එක දෙන්න. petrol තමයි ඉතින් bike මෙතන select කරොත් එන්නේ. ඊට පස්සේ terms and conditions I agree to කියන එකට මෙතන click එකක් දෙන්න. මෙතන terms and conditions කියවන්න ඕන නම් ඔයාලට මෙතන click කරලා කියවන්න පුළුවන්. නැත්නම් අවශ්‍ය නැහැ. ඊට මෙතන register කියන එක click කරන්න. ඉතින් registration fail කියලා වැටෙනවා. vehicle number and chassis number mismatch කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ගැටලුව ගොඩක් අයට අවිලා තිබ්බා. ඉතින් මම හිතුවේ මට හරියයි කියලා. නමුත් හරි ගියේ නෑ. registration failed කියලා වැටුණා. vehicle number and chassis number mismatch කියලා. ඉතින් මෙන්න මේ ගැටලුව ගොඩක් අයට අවිලා තිබ්බා. මේ වීඩියෝ එකේදීත් කතා කරා. කලින් එකේනොත් කිව්වා register වෙද්දී මෙන්න මේ ප්‍රශ්නේ ගොඩක් අයට අවිලා තියෙනවා කියලා. ඉතින් මෙතනදී විශේෂයෙන්ම මේ සයිට් එකේ තියෙන ගැටලුවක් තමයි මේක. ඉතින් මම හිතුවේ මෙතන මටත් හරියයි කියලා. නමුත් හරි ගියේ නෑ. registration failed කියලා වැටුණා. ඉතින් මෙතනදී vehicle number and chassis number mismatch. okay. මෙතන vehicle number එක බලන්න. මෙතන එයාලා සඳහන් කරලා තියෙනවා BD මේ මෙතන මේ example එකක් දීලා තියෙනවා. අකුරු 3යිනේ තියෙන්නේ. එතකොට එතන ඉතින් එතන ඒ අකුරු ප්‍රමාණය තමයි ගහන්න ඕනේ. නැවත තව බලන්න vehicle number එක හරියද කියලා ඔයාගේ vehicle number එකයි bike type එක සහ මේ chassis number එකේදී නැවත වතාවක් බලන්න check කරලා පොඩ්ඩක් හරි miss වෙලාද කියලා. ඉතින් දැන් මගේ details මම check කරා සම්පූර්ණයෙන්ම නිවැරදි තියෙන්නේ. නමුත් මෙතන register වෙන්නේ නැහැ.
රෙජිස්ට්‍රේෂන් ෆේල්ඩ් කියලා වැටෙනවා. ඉතින් මේ ගැටලුව ගොඩක් අය ඇවිල්ලා තියෙනවා. මේක අපිට මේ විදිහට ෆික්ස් කරන්න බෑ. හේතුව මේකේ සම්පූර්ණ ඩීටේල්ස් දුන්නාන් පස්සේ අපිට එතනින් එහාට මොකුත් කරන්න බෑ. සෝ ඉතින් මේක මේ විදිහට වැටුනොත් ගණන් ගන්න එපා, කලබල වෙන්න එපා. මෙයාලා සඳහන් කරලා තිබ්බා කලින්ම වීඩියෝ එකේ කිව්වා මේ පොඩි ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා කියලා. නමුත් මම මේ බැලුවේ දවසකට පස්සේ. ඒ කියන්නේ මේ සයිට් එක නැවතතාවක් අන්න මේන්ටේනන්ස් වලින් අයින් කරලා තිබ්බා. ඒක අයින් කරලා තිබ්බා. ඉතින් මේ වෙදිත් මෙයාලා මේක තාම හදලා නැහැ. ඉතින් ඇත්තට මේක ලොකු ගැටලුවක්. සෝ ඒක ගැන කලබල වෙන්න එපා. තව දවස් දෙකකින් විතර try එකක් දෙමු. මම මේ පිළිබඳව අනිවාර්යෙන් ඔයාලව දැනුවත් කරන්නම්. මේ විදිහට registration failed කියලා ඔයාලගෙත් වැරලා තියෙනවා නම් කලබල වෙන්න එපා. ඊළඟ වීඩියෝ එකේදී මම සම්පූර්ණයෙන් මේක ඉක්මනින් මෙයාලා හැදුවන් පස්සේ මම ඔයාලව අප්ඩේට් කරන්නම්. ඉතින් මෙන්න මේ details ටික තමයි හරියටම දෙන්න ඕනේ. ওই details ටික දීලා ඔයාලට හරියට register වෙන්න පුළුවන්. මේ site එකේ නැවතතාවක් හරියට හැදුවන් පස්සේ කියන මේ විදිහට registration failed ගොඩක් අය මේ දැනුත් comments එනවා මේ registration කරන්න බෑ. ඒක වැරදි registration failed කියලා වෙනවා කියලා. කලබල වෙන්න එපා. මේ පිළිබඳව මම අප්ඩේට් එකක් ගේන්නම්. මේක තමයි දැනට තියෙන තත්ත්වය. තාමත් අද දවස 17 නමුත් තාමත් මේක 17 මේ වීඩියෝ එකක් දන්නේ 8:42ට. නමුත් තාමත් රෙජිස්ට්‍රේෂන් එක වැඩ කරන්නේ නැහැ. රෙජිස්ට්‍රේෂන් ෆේල්ඩ් කියලා වැටෙනවා. මිස්මැච් කියලා වැටෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලත් ඇවිල්ලා ඉතින් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. කලබල වෙන්න එපා. මේ ගැන අප්ඩේට් එකම ඉක්මනින්ම දෙන්න.